ආයිබෝන්. අපි අද වෙලා ඉන්නේ මිනුවන්ගොඩ චමා කම්පියුටර්ස් එකට මගේ ඩ්‍රීම් PC එක බිල්ඩ් කරගන්න. හරි එහෙනම් අපි අතුලට ගිහලා බලමු. Chama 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 computers chama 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 computers BLAZEEX store එක ළඟින්ම drop කරන්න මට බලන්න BLAZEEX store එක ළඟින්ම drop කරන්න මට බලන්න chama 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 computers chama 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 computers ආතලකේ supermarket වගේ තෝරගත්ත computer ගති බලන් හිටිය දැන් හොඳටම ඇති එන්න යන්න මේ ට්‍රෙන්ඩ් එක ගති
Hi, welcome to CHAMA Computers. ඉතින් අපි අද ඇවිල්ලා තියෙනවා අචින්ත මල්ලිගේ PC build එකට. එයා කිරිවලි නම් තමයි ඇවිල්ලා තියෙන්නේ CHAMA Computers එකට. ඉතින් එයාගේ requirement එක තියෙන්නේ software පැත්තෙන් ගත්තාම FL Studio, Photoshop, Adobe Illustrator, ඊට අමතරව Premiere Pro වගේ softwares run කරගන්න. ඉතින් workstation purpose එකට තමයි PC build එක යන්නේ. processor එක අපි තෝරගෙන තියෙනවා i5 dual Gen F processor එකක්. ඉතින් graphic card එකක් තියෙනවා මේ build එකට. graphic card එක වෙන්නේ GTX 1650 MSI graphic card එකක්. motherboard එක විදියට අපි B760 Pro series එකේ MSI motherboard එකක් තෝරගෙන තියෙනවා. DDR5 මේ motherboard එකේ use වෙන්නේ. ඉතින් RAM එක විදියට අපි 16GB single stick එකක් use කරලා තියෙනවා Thermaltake brand එකෙන් 5600 MHz එහෙම නැත්නම් MTS speed එකෙන් තියෙන. ඉස්සරහදී මේ build එක upgrade කරගන්න RAM එකේ තව වැඩි capacity එකකට යන්න පුළුවන් වෙන විදියට තමයි මේක plan කරලා තියෙන්නේ මල්ලි. එතකොට මෙතනදී අපි power supply එක විදියට Thermaltake brand එකේම 50 watt power supply එකක් use කරලා තියෙනවා. සහ casing එක විදියට Endura 240 එකක් ඉස්සරහ වීඩියෝ වලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. SEGOTEPE brand එකේ Endura 240S mid tower gaming casing එකක් තමයි use කරලා තියෙන්නේ. ඊට අමතරව ගත්තාම එයා monitors දෙකක් add කරගෙන තියෙනවා. I think 24 inch MSI Pro MP251 කියන model එක තමයි use කරලා තියෙන්නේ. 100Hz monitor එකක් ඉතින් balance එකේ gaming සහ ඔයාගේ video editing මේ වගේ දේවල් කරන්න පුළුවන් මේ monitor එකක් තමයි select කරගෙන තියෙන්නේ මේ මල්ලි. ඉතින් monitors දෙකක්ම තියෙනවා. යාට ඉතින් dual monitor setup එකකට යන්න තමයි ආ plan කරගෙන ඉඳලා තියෙන්නේ. ඊට අමතරව ගත්තොත් එහෙම අපිට peripheral විදියට ගත්තාම extra එයාගේ add කරගෙන තියෙන keyboard එකක් FANTECH brand එකේ Fighter 2 කියන keyboard එක තමයි ආ use කරගෙන තියෙන්නේ. ඉතින් mouse එක විදියට ටිකක් හොඳ high end mouse එකක් use කරලා තියෙනවා. HyperX brand එකේ Pulse Fire Core කියන mouse එක තමයි ආ use කරලා තියෙන්නේ. ඉතින් editing වගේ යනවා නම් ටිකක් අතර පහසු mouse එකක් හා smooth mouse එකක් use කරන්න ඉතින් හොඳ තේරීමක් කරගෙන තියෙනවා HyperX brand එකේ mouse එකට යන එකෙන්. ඊට අමතරව මේකට UPS එකකුත් add වෙලා තියෙනවා. UPS එක 650 VA UPS එකක් තමයි ආ use කරලා තියෙන්නේ. ඊට අමතරව ගත්තාම අපිට මේ PC build එකේ මෙතන අපිට දකින්න නැති වුණාට 6x2 CHAMA table එකක් A11 table එකක් add වෙලා තියෙනවා. සහ FANTECH brand එකේම office chair එකක් add වෙලා තියෙනවා. මෙයාට ටිකක් වෙලා වැඩ කරන purpose එකකට යන හින්දා ඉතින් comfortable විදිහට ඉඳගෙන ඒක වැඩ ටික කරගන්න chair එකකුත් add වෙලා තියෙනවා office chair එකක්. ඉතින් ඔය කියන විදිහට තමයි build එක වෙලා තියෙන්නේ. ඉතින් හොඳ කරන්න බෑ මෙතන headset එකකුත් තියෙනවා. මට ඒක කියන්න බැරි වුණා. මේ headset එක අපේ EKSA brand එකේ E9000 Pro කියන headset එක use කරලා තියෙන්නේ. ඉතින් type C USB ඊට අමතරව 3.5 කියන පිළි තුනටම මේක use කරන්න පුළුවන්. සහ surround sound noise cancelling ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් හොඳ premium quality එකේ headset එකක් මේක. ඉතින් ඔය කියන විදිහට තමයි build එකේ සම්පූර්ණ parts ටික ගිහිල්ලා තියෙන්නේ. storage එක ගැන කතා කරොත් එහෙම 256GB NVMe එකක් සහ 1TB hard drive එකක් use කරලා තියෙනවා. මේ විදිහට තමයි build එක ඉවර වෙලා තියෙන්නේ. ඉතින් අපි මේනකොට assemble කරලා ඉවරයි. software පැත්තේ වැඩ ටිකක් දැන් ඉවර වෙගෙන යන්නේ අන්තිම කොටස තමයි යන්නේ. ඉතින් ඔයගොල්ලන් අපි බලමු මල්ලි ඉස්සරහ වීඩියෝ වලින් කොහොමද PC build එක වෙලා තියෙන්නේ. එතකොට setup කරාට පස්සේ කොහොමද කියන එක ඉස්සරහට බලමු. thank you. Chama, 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 chama. Computers, chama, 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 chama. Computers, chama, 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 chama. Computers, chama, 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 chama. Computers. Adaganna kam PC. Balamuda lassana movie. Boring nෑ දැන් darling. Gaming තියනම timing. Shopping යන්නද bike කරන්නද ආතල් එකේ supermarket වගේ බලන් හිටිය දැන් හොඳටම ඇති එන්න යන්න මේ trend එක ගති. Chama, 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 chama. Computers, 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 hina mamana computer එක laptop එක ගන්න තියෙන සුපිරිම තැන CHAMA computers BLAZEEX store. Chama, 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 computers, chama, chama, chama. Chama, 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 computers BLAZEEX store එක ළඟින්ම